Hello guys, ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද අපි කරන්න යන්නේ Canva tutorial එකක් තමයි. ඉතින් අපි අද කරන්න යන්නේ. ඉතින් මම අතට මේ වීඩියෝ එකට තමයි thumbnail එක හදන්න tutorial එකක් හැටියට. ඉතින් Canva Editing හැමදාම තමයි subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඉතින් channel එකට support එකක් දෙන්න. ඉතින් share කරන්න, ඒ වගේම like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉතින් පුළුවන් තරම් share කරන්න. මොකද watch hours උත් වැඩි කරගන්න ඕනේ subscribers ලා විතරක් නෙමෙයි. ඉතින් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මගේ other channels කියලා මගේ YouTube channel එකේ ඇති එකක්. ඉතින් ඒකේ tab section එක. ඉතින් ඒකේ ඔයාලට පේනවා SL Dragon කියලා YouTube channel එක. ඉතින් අතරම ඒකට subscribe කරලා යාළුවෝ videos වලට like එකක් දෙන්න, video share කරනවා වගේ වලට කැමති පොඩ්ඩක් එකක් බලන්න. ඉතින් ඒක අතරම ගියොත් මගේම නෙමෙයි, ඉතින් මගේ යාළුවෝ දෙන්නෙක් කරන එකක්. ඉතින් ඒකට support එකක් දෙන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් එහෙනම් අපි බලමු වීඩියෝ එක. ඉතින් hello guys, ඉතින් මම ඔයගොල්ලන්ට ඉංග්‍රීසි එකක් දෙන්න ඕනේ නැහැ. ඉතින් මගේ නිකන් කියන්න. හරි කමක් නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වා අපි Canva එක තමයි යන්නේ. ඉතින් අපි Canva එකට යමු. මම ඕන ඒකේ description එක පාලා දාන්නම්. ඒ වගේම මගේ කලින් වීඩියෝ එකක් බලලා එන්න. ඒක මයික් එක නම් පොඩ්ඩක් අවුල් තියලා ඒක ගන්න. ඉතින් ගණන් එපා. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් කිව්වා. ඉතින් මම කලින් වීඩියෝ එක රෙකෝඩ් කළා. ඇත්ත මේ කිව්වොත් ගොරවිල නිසා නවත්තනවා. ඉතින් අපි ඒකේ තව දුරටත් කරගෙන යමු. ඉතින් සාමාන්‍යයෙන් මමගේ පිච් එක දාද්දි අතන කිව්වොත් ගොඩක්ම බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න තාම මම Photoshop thumbnail හදන්න සමහරවිට මම Photoshop වගේ ඒවා යූස් කරන්නේ නැහැ. මොකද මම ඒක ගැන තාම ස්ටඩි කරනවා. ඉතින් මම තාම thumbnail හදන්න confident නැහැ. ඉතින් අතන කිව්වොත් මම දාගත්තු image එකේ background එක remove කරලා ඉන්නම්. ඉතින් background එක remove කරන්න මට ඕනේ වෙනවා මම use කරන website එකක් සාමාන්‍යයෙන් ඕනනම් මේකෙන් අපිට remove කරන්න පුළුවන්. අතන කිව්වොත් මේකෙන් කියන්නේ Canva එකෙන් හැබැයි ඒකට pro account එකක් තියෙන්න ඕනේ. ඉතින් මට pro account එකක් තියෙනවා. මම සල්ලි කියලා ගත්තේ නෑ. නමුත් මම මේ විදිහට දාගත්තා. ඉතින් ඔයාලට නැති ඒද මම ඔයාලට මේ වෙබ්සයිට් එක ගෙන පෙන්නන්නම්. ඔයාලා remove background කියලා සර්ච් කරාම උඩින් එන රිසල්ට් එක තමයි ඒක. මොකද ඒක ගොඩක් මිනිස්සුයා. ඉතින් අතන ගියොත් ඔයාලා මෙතන පින්තූර දාන්න විතරයි. ඉතින් කිසිම දෙයක් ගන්න නැහැ. ඉතින් එයාලා ඔයාලට හදලා දෙනවා. හැබැයි සමහර වෙලාවට එයාලටත් වරදින් තියෙනවා. ඉතින් මේක ඉබේම වෙන එකක්. ඔයාලා පේනවාද මෙතන මේක මේ වුණා. ඊට පස්සේ ඔයාලා ඒක ඩ්‍රැග් කරගෙන ඩ්‍රොප් කරන්න තමයි තියෙන්නේ. ඉතින් සමහර වෙලාවට පේන්නේ නැතු වෙයි. දැන් මම කරන්න යන දේ ඉඳ ගන්න එපා. මම ෆොටෝ එක අප්ලෝඩ් කරන්න තමයි යන්නේ. ඉතින් බලමු මෙතන කැමරා රෝල් එකේ. Keynote downloads. Keynote බලමු downloads. ඉතින් හොඳයි. ඉතින් අපි අප්ලෝඩ් කළමු මේකට. ඉතින් අපි අප්ලෝඩ් කරන්නේ අපි අප්ලෝඩ් image. ඉතින් අපි මෙතනින් ඕනනම් අපිට drag කරගෙන drop කරන්න පුළුවන්. නමුත් මම එක ගලවන්න දැක්කනේ. ඉතින් ඉඳලා අපි දැන් මේක තමයි අපිට ඕනේ. ඉතින් අපේ background remove කරමු. ඉතින් අපි ඒකේ background remove කරාම එන්නේ මේ විදියට. ඉතින් මට ඉතින් මේක edit කියන එකෙන් ගියොත් ඔයාලා erase කරන්න පුළුවන්. නැත්නම් මට පිටාව තියෙන ඒවා restore කරන්න පුළුවන්. ඉතින් අතන ගියොත් මම කන්නේ erase කරන එක. මොකද මම වගේ බෙල්ල කපන්න. අපි ready කරමු. දැන් හරියයිද කියලා අතන ගියොත් අපි බලමු. ඉතින් try එකක් දීලා බලමු. සමහරවිට හරියන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. ඉතින් බලමු. මම පොඩ්ඩක් ඉන්න මාධ්‍යයෙන් පාවිච්චි කරලා කරන්නේ. මෙන්න මේ විදිහට පොඩ්ඩක් මෙන්න පොඩ්ඩක් අවශ්‍යයි. හරි. ඇති අන්දම් කරගත්තා ලාවට. මට පිස්සු. මම කලින් වීඩියෝ එක රෙකෝඩ් කරද්දි මම දැක්කා සාමාන්‍යයෙන් හෙඩ් එකක් නැති නිකන් බොඩි එකක් විතරක් තියෙන මිනිස්සෙක් ඉන්නවා. ඉතින්
මට හිතුණා මේකත් පොඩ්ඩක් try කරන්න ඕනේ කියලා. ඉතින් ඒ thumbnail එකට මට දාන්න හිතුණා මේක. ඉතින් අපි බලමු පුළුවන් වෙයිද කියලා. ගණන් ගන්න එපා මගේ editing නම් වැඩිම powerful නෑ. ගණන් ගන්න එපා. හිතනවා මේක හොඳයි කියලා. ඉතින් අපි download කරගමු මේක. download image. ඉතින් අපි Canva වලින් තව දුරටත් page එකට ගිහිල්ලා ඉතින් මම ඒක තමයි මගේ title එකට දාන්න හිතන් ඉන්නේ. ඉතින් මම ඉතින් මේකේ මගේ image එක drag කරගෙන drop කරන්න පුළුවන් ඔයාලට මෙතෙන්ට. ඉතින් මෙතන upload දෙන්නේ. ඉතින් මගේ bell විතරක් මෙතන වැටෙනවා ලස්සනට. ඉතින් එහෙනම් දැන් අපි බලමු හදන විදිය. ඉතින් අපි එක යගේ image එක ගන්නනේ blah blah ඉතින් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපි පටන් ගමු වැඩි. තරම් කිව්වොත් මම මුලින්ම බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න ඕනේ. ඉතින් මම මේක Canva කරන නිසා මම මෙතන elements වල search කරනවා Canva කියලා. ඉතින් මම ඔයාලට කලින් මේකේ example එකකුත් කරලා පෙන්නුවා. ඉතින් මම මුලින්ම බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්නවා. ඉතින් මම මේ වගේ gradient color එකක් තියෙන එකක් ගන්නවා. ඉතින් බලන්න දැක්ක කලින් ලස්සන එකක්. ඉතින් මේ වගේ එකක් මම දැක්කා ලස්සන එකක් දැනට යූස් කරන එක. ඉතින් මේක ලස්සනයි අතර ගියොත් මේක gradient color. ඉතින් අපි flip කරමු ඒක vertically. sorry. vertically. හරියට අපි ඒක rotate කරමු. දැන් ගියොත් ඒක මම හිතුවා වගේ. ඒක square එකක් නේ හරි කමක්. 180 හරි දැන් 180 ගන්න ආවා. ඉතින් අපි ලොකු කරමු. ලොකු කරමු. අතර ගියොත් මේ තියෙන Canva එකේ colors දෙක මේ දම් පාට blue color gradient වෙලා දම් පාට එකක්. ඉතින් අපි Canva logo එකත් අපි මෙතන දාගමු. ඉතින් අපිට ඕනේ Canva logo එකක්. ඉතින් ඉස්සෙල්ලාම අපි background ගැන හිතමු. ඉතින් අපි background එක ගැන මොකද හිතමු. ඉතින් එහෙනම් මම ලස්සන image එකක් හොයාගත්තා. අතර ගියොත් ඒක ලස්සනයි designing වගේ ඒවට ගන්න පුළුවන් එකක්. ඉතින් අතර ගියොත් ඒක මේක මම දන්නේ ඕගොල්ලෝ මේක ලස්සනයි කියලා කොහොම හරි මම ටිකක් එක ලස්සනයි කියලා හිතුණා. ඉතින් මම ඒක තෝරගත්තා. ඇත්තටම කිව්වොත් මේක රුඩින් දැම්මම මේක පේන්නේ නැහැ කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් ඒකින්ද මම මේකේ transparency ගොඩක් අඩු කරනවා. ඉතින් මෙතන තියෙන transparency button එක. ඉතින් මේ transparency එක අඩු කරාම ඔයාලට පේනවා. ඉතින් මේ පින්තූරය ඇතුලෙන් අර එහාට තියෙන පින්තූරය පේනවා. ඉතින් මේක ටිකක් විනිවිද පේනවා. ඒකේ ලක්ෂණ වගේ එකක්. ඉතින් මේ ඔයාලට පේනවා. ඉතින් මේ ඕනම image එකක් මේ ඔයාලට පේනදී size ඒ කියන්නේ මේකේ size එක ගන්නට ආවම ඕනම එකක් background එක turn වෙනවා. ඉතින් එහින්ද ඒක ගණන් ගන්න එපා. ඔයාලා ඒක cut කරලා දාන්න. ඉතින් එහෙනම් ඉතින් අනිත් එක මේ වගේ ඒවා ඔයාලා use කරනවා නම් thumbnail එකට මේ වගේ වීඩියෝ එකක් වැඩක් නැහැ. ඉතින් ඔයාලා වීඩියෝ එකකට වගේ එකට වීඩියෝ ඒ වගේ එකකට දාන්න නම් මේක කිව්වා දැම්මට අවුලක් නැහැ. ඉතින් Photoshop වලින් හරි කවුනේ. මෙන්න මේක තමයි මම දැකපු image එක. ඉතින් මම හිතන එක හොඳයි කියලා බලමු. මෙතන තියෙනවා සමහර ඒවා. ඉතින් අපි බලමු මේක හොඳයිද? මේක හොඳයි නේ අතන හරි කමක් නැහැ. මේක මම මගේ size එක ගන්න ලොක් කරගන්න. ඉතින් මම upload වලට ගිහිල්ලා මගේ face එකත් මෙතනින් දාගන්නවා. ඉතින් මම මගේ position එක backward කරගන්නවා. එතකොට නෑ ඒක හරියන්නේ. පොඩ්ඩක් බලමු මේක. අපි අත ගමු පිටිපස්සට position එක backwards දාමු අපි. මේක ඉතාමත්ම දර්ශනීය ආකාරයකට මා සාදන්න යන්නේ හරියට බලමු. ගණන් so sorry මගේ මයික් ෆෝන් එක තියන්න කතා කරේ. හරි. දැන් අපිට අපිට මේක ගෙනියද්දි පොඩ්ඩක් කරදර වෙනවා. දැන් ඔයා බලන්න අපි මේ ගෙනිච්චම් බොඩි එක විතරයි. ඉතින් අපිට අදාළ විදිහට මේක ඇඩ්ජස්ට් කරලා මෙහෙම ගන්නට මේ ගන්නට ඇඩ්ජස්ට් කරලා අපි මෙතන මේ පොසිෂන් එකේ කොහෙද පොසිෂන් එකේ නෙමෙයි. ඉතින් අපි මෙතන මේ දෙක අපි සිලෙක්ට් කරමු. දැනට අපි මේක පොඩ්ඩක් එහාට කරමු. අපි මේ දෙක මුලින් සිලෙක්ට් කරමු. මේ දෙක මුලින් සිලෙක්ට් කරනවා විනාඩියකින්. අපි මේ දෙක සිලෙක්ට් කරනවා. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙතන group කියලා icon එකක්. ඉතින් මම group icon එක ක්ලික් කරනවා. එතකොට ඔයාලා මේක කොහෙට යවුවත් එකම විදිහට තමයි ඉතින් යන්නේ. ඉතින්
ඊට පස්සේ මම මේක මෙහාට ඇදගෙන එනවා. ඉතින් අන්න දැන් ඔයාලට පේනවා ඇති ලස්සනට මගේ ඉමේජ් එක ලස්සනට මේ විදිහට ආවා කියලා. ඉතින් ලස්සනට කියනවා මම දන්නේ මොනවද කරන්නේ. ඉතින් ඒ විදිහට ආවා. ඉතින් අපි ගමු Canva logo එක. Canva logo එක ගමු. අපි ගමු Canva logo එක. ඉතින් මෙතන Canva logo එක පේන්න තියෙනවා. උඩින්ම එනවා Canva කියලා ගහපුවාම. ඉතින් එනං එකත් ආවා. ඉතින් අපිට දැන් ඇඩ් ගන්න වෙලාව හරියට කිව්වොත් ටෙක්ස්ට් එක Canva වලින් තව දුරටත් කියන එක. ඉතින් මම මේක මෙතන මම ඒක Google Translate එකෙන් තමයි ටයිප් කරගත්තේ. ඉතින් මම මේක මෙතනින් කොපි කරලා පේස්ට් කරනවා. මම මේ කලින් හදපු මේ නම් වලට දෙන්නේ. ඉතින් අපි බලමු Canva වලින් තව දුරටත් මම කොපි කරලා මේක පේස්ට් කරනවා. ඉතින් රෝල් පේනවා ඉතින් ලස්සන මේ ටෙක්ස්ට් එක මෙතන වැටුණා. ඉතින් අපි මේක ඕන විදිහකට ෆොන්ට් සයිස් එක වෙනස් කරගන්න, බෝල්ඩ් කරන්න, ටෙක්ස්ට් එකේ පාට වෙනස් කරන්න. ඔයාලන්ට කැමති දෙයක් ගන්න පුළුවන් මෙතනින්. ඉතින් මම මේකේ හැරෙන පාට දැම්මොත් මේක තවත් කැත වෙනවා. ඉතින් ඊහිඳ මම දාන්න මේක සුදු පාට තමයි හොඳම. ඉතින් සුදු පාටින් දැම්මා. ඉතින් මම හිතනවා Canva වලින් තවදුරටත් ඔයාලට මේක තව ඇඩ් කරන්න ඕන නම් ට්‍රාන්ස්පරන්සි දාලා තමයි ඩිසයිනින් ඕන දාන්න ඕන නම් දාන්න. හැබැයි මම දැන් මේක විතර ඇඩ් කරන්න. ඉතින් එහෙනම් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් සමු ගන්න. දැනට Canva තවත් එපිසෝඩ් එකක් ඉවරයි. එහෙනම් සමු ගන්නවා දැනට.